කිසිම වෙලාවක ඉතින් පරාද වෙන්න සූදානමකුත් නෑනේ. ඒත් කම්පැනි එකට ආව දවසේ ඉඳන් මාව පහත් කරන එකමයි කරන්නේ. අනේ මන්දා. සංචාරක ඉන්නවා දැල දාලා එනවා නම් මං දැකලා තියෙනවා. ඒත් මෙහෙම දෙයක් මං දැක්ක පළවෙනි වතාව මේ. මම හැම වෙලේම කල්පනා කළේ ඔයා මොන සාප්පුවටද ෂොපින් යන්නේ කියලා. මෙතනම තමයි. ඇයි? නෑ මං මේ බැලුවේ මේ වගේ ඇඳුම් කොහෙද ගන්න තියෙන්නේ කියලා. ඔයා ඒවට සල්ලි දෙනව නේද? මං වොෂ්රූම් එකට ගිහින් එන්නම්. අයියෝ මේක නම් මහා වදයක්. මගේ ඇඳුම් ගැන කතා කරන්නේ යා? අනික ඒවා වැරද්ද මොකද්ද?